බ්‍රෑන්ඩ් නිව් එකක්ද? නෑ නෑ, ලංකාවේ පැදපු එකක්. ඔන්න කිව්වා වගේම අලුත් බයිසිකල් වීඩියෝ එකකින් අපි ආවා. ඔයාලා තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ දිගටම ඔයාලට නරඹන්න පුළුවන් එතකොට. අපි මේ පාර ගෙනල්ලා තියෙන්නේ කලින් වීඩියෝස් වල අපි දාලා තියෙනවා මේ බයිසිකලේ ගලවන වීඩියෝ එක දාලා තියෙනවා, ෆිට් කරන වීඩියෝ එක දාලා තියෙනවා. ඒ බයිසිකලේ තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. මේක ඇවිල්ලා සිංගර් සෆාරි 2017 අවුරුද්දේ නිෂ්පාදිත සුපිරිම තත්ත්වයේ තියෙන බයිසිකල් එකක්. සියලුම අඩුපාඩු අපි ඔක්කොම හදලා තියෙන්නේ, අරගෙන පදින්න විතරයි තියෙන්නේ. මේ බයිසිකලේ පදින්න ලයිසන් ඉන්ෂුරන්ස් කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නෑ. හෙල්මට් එකක් විතරයි අවශ්‍ය වෙන්නේ. ඒකත් ඔයාලගේ ආරක්ෂාවට දාගෙන ගියා නම් ඔයාලට හොඳයි. තෙල් නැති වුණත් පැදගෙන යන්න පුළුවන් වෙන්නේ පැඩල් දෙකක් ඇවිල්ලා තියෙනවා. පැඩල් එකෙන් ස්ටාර්ට් කරන්නත් පුළුවන්, බටන් එකෙන් ස්ටාර්ට් කරන්නත් පුළුවන්. මේ වගේ හොඳම තත්ත්වයේ බයිසිකල් හොයන අය ඉන්නවා නම් අපිට කතා කරන්න. අපි දිව්‍යාදි මෝටර්ස් මිනුවන්ගොඩ. Google එකේ දිව්‍යාදි මෝටර්ස් කියලා ගැහුවා නම් ඔයාලට ලොකේෂන් එක බලා ගන්න පුළුවන්. මේ බයිසිකලේ මිල වෙන්නේ ලක්ෂ 2යි. ඔයාලගේ පරණ බයිසිකලෙක් තියෙනවා නම් අපිට දීලා ඉතුරු ගාන අතින් දීලා මේ වගේ බයිසිකලයක් ඔයාලට මිලදී ගන්න පුළුවන්. අපේ දුරකථන නම්බරේ 077 0 798 501 078 44 314 38 කියන නම්බර්ස් දෙක තමයි අපේ තියෙන්නේ. එහෙනම් වීඩියෝ එකත් එක්කම රැඳිලා ඉන්න. ඔයාලා ඔක්කොටම සුබ දවසක්.